සුබ දවසක් හැමෝටම. අපි දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සිංහ ලග්නය ගැන. සිංහ ලග්නෙට 2026 අවුරුද්දේ ලග්න පලාපලය වාර්ෂික ලග්න පලාපලය කොහොමද කියලා තමයි බලන්න හදන්නේ. එතකොට සිංහ ලග්නය ජනවාරි 1 වෙනිදා තත්කාල ග්‍රහචාරය බැලුවාම හේතු ලග්නගතව දෙවැන්නේ තුන්වැන්නේ හතරවැන්නේ ග්‍රහයෝ නැහැ. පස්වැන්නේ බුධ සිකුරු රවි කුජ, හයවැන්නේ ග්‍රහයෝ නැහැ. හත්වැන්නේ රාහු, අටවැන්නේ ශනි නෙප්චූන්, නවවැන්නේ යුරේනස් සඳු, දහවැන්නේ ග්‍රහයෝ නැහැ. 11 වෙන්නේ ගුරු වක්‍ර වෙලා 12 වෙන්නේ ග්‍රහයෝ නැහැ. එතකොට සිංහ ලග්න හිමියන්ගේ අපි සාමාන්‍ය ස්වභාවය බැලුවම සිංහ ලග්න හිමියෝ කියලා කියන්නේ සාමාන්‍ය අනුන්ට යටත් වෙන්න කැමති නැති පුද්ගලයෝ. සිංහ ලග්න හිමියන් එච්චර අනුන් යටතේ වැඩ කරන්න කැමති නැහැ. හොඳ පාලන ශක්තියක් තියෙනවා සාමාන්‍ය ස්වභාවය ගත්තාම හොඳ පාලන ශක්තියක් තියෙනවා. අනුන් කියන දේවල් අහනවට වඩා තමන්ගේ ආත්ම ශක්තියෙන් දේවල් කරන්න තමයි කැමති. හැබැයි ඇත්තටම ගත්තාම සිංහ ලග්න හිමියන් ගුප්ත හැඟීම් තියෙන්නේ. ඒ කියන්නේ තමන් පොඩ්ඩක් අර තමන්ගේ හැඟීම් එච්චර එළියට දෙන්නේ නැහැ. ඒ වුණාට හැබැයි තද තීරණ අනුව කරන්න තියෙන දේ හැංගි හොරා නැතුව කරනවා. දැන් තමයි සිංහ ලග්න හිමියන්ගේ ගතිය. තමන්ට මොන හරි දෙයක් කරන්න තියෙනවා නම් ඒක හැංගි හොරා නැතුව කෙලින්ම මේ දේ ඍජුව කිරීම තමයි ඒගොල්ලන්ගේ ගතිය. ඒක තමයි සිංහ ලග්න හිමියෝ සාමාන්‍ය තද චරිත සාමාන්‍ය වෙනස් වෙන්න එච්චර කැමති නැහැ. එතකොට සිංහ ලග්න හිමියන්ගේ වාර්ෂික ලග්න පලාපල විස්තරය දිහා බැලුවහම විශේෂයෙන් කියන්න ඕනේ මේ තත්කාල ග්‍රහචාරයේ ඔබට වීඩියෝ එකත් බලන්න පුළුවන් මත හරියදී සිංහ ලග්න හිමියන්ගේ 2026 ජූනි මාසයේ දෙවනිදා වෙනකොට ගුරු 12 වෙනිදාට ගමන් කරනවා 11 වෙනිදා ඉඳන් ඊට පස්සේ ඇත්තටම ගත්තාම සිංහ ලග්න හිමියෝ තමයි මේ ලග්න 12න් මේ අවුරුදු 2026 අවුරුද්දේ අභියෝගාත්මකම ලග්නය කියලා අපිට කියන්න පුළුවන්. මොකද අවාසිදායක තත්ත්වයේ වැඩිම ලග්නය තමයි සිංහ ලග්න හිමියන්. මීට අවුරුදු කිහිපයකට කලින් ඒ කියන්නේ 2020 2021 වගේ කාලය සිංහ ලග්න හිමියන් තමයි ජයග්‍රාහීම ලග්නය උනේ. එතකොට මේ තත්ත්වය දැන් එහෙම තමයි. සාමාන්‍යයෙන් ලෝක ස්වභාවයම හැමදාම හොඳ තියෙන්නෙත් නැහැ, හැමදාම නරක තියෙන්නෙත් නැහැ. එතකොට සිංහ ලග්න හිමියෝ තමයි මේ අවුරුද්දේ අභියෝගාත්මක ලග්නය. ඒකට හේතු මේ ප්‍රධාන ග්‍රහයන්ගේ ග්‍රහචාරය දිහා බැලුවම අපිට කියන්න පුළුවන්. හැබැයි එක දෙයක් මතක් කරන්න ඕනේ මේ අභියෝගාත්මක වසර මේ අවුරුද්දෙන් පස්සේ ඇත්තටම මේ අවුරුද්ද අවසානය වෙනකන් මේ දුක් පීඩා විඳගෙන ඉන්න පුළුවන් වුණොත් ඇත්තටම සිංහ ලග්න හිමියෝ ලොකු ජයග්‍රහණයකට ලබන අපි කොහොමද කියලා බලමු. එතකොට මේ සිංහ ලග්න හිමියන්ට මුලින්ම කියන්න තියෙන්නේ මේ 2026 අවුරුද්ද පුරාම මානසික පීඩා කියන එක ලැබෙනවා. මානසික පීඩා දැන් අපි මානසික පීඩා කියන එක මොකක්ද කියලා බලුවම ඇත්තටම සිංහ ලග්න හිමියන්ගේ වෙනස් වෙන්න තියෙන අකමැත්ත තමයි මේ මානසික පීඩාවක් විදිහට එන්නේ ඇත්තටම. ඒ කියන්නේ කර්මයේ විසින් ඒ කියන්නේ කර්මයේ විසින් ස්වභාව දහම විසින් සිංහ ලග්න හිමියන්ට කියනවා වෙනස් වෙන්න ඕනේ කියලා. ඔබ මෙතෙක් කල ගමනට වඩා වෙනස් ගමනක් යන්න පටන් ගන්න කියන එක තමයි සිංහ ලග්න හිමියන්ට කියන්නේ හැම පැත්තෙන්ම. ඒ කියද්දි ඒකට අවනත වෙලා ඒ දේ ඇක්සෙප්ට් කරන අයට මානසික පීඩා අඩුයි. ඒකට රෙසිස්ට් කරන අයට, ඒ කියන්නේ ඒකට ප්‍රතිවිරුද්ධ ආකල්ප දක්වන අයට තමයි මානසික පීඩා වැඩි. ඒතර සිංහ ලග්න හිමියන්ගේ මානසික පීඩා වෙන ප්‍රධාන තැනක් තමයි මේ විවාහය කියන කොටස. එතකොට විවාහයේදී විවාහය වෙන්වීමක් ගැන මම මේ කියන්නේ කතා කරන්නේ. එහෙම වෙන්නේ නැහැ. විවාහය වෙන්වීමක්ද එකක් නෙවෙයි. විවාහකයා සමග අර ඉමෝෂනලි සහ ෆිසිකලි කියන්නේ මානසික සහ කායිකව දුරස් වීමක් තියෙනවා. ඒක පහුගිය අවුරුද්දේ මැයි වල ඉඳන්ම 2025 අවුරුද්දේ මැයි වල ඉඳන්ම ඔබට ක්‍රමක්‍රමයෙන් ඒක බලා ගන්න පුළුවන්. විවාහකයා සමග ඒකට හේතුව තමයි විවාහකයාත් එක්ක ඇත්තටම තමන්ගේ අදහස් අර සංනිවේදනය කමියුනිකේෂන් කියන එක අඩු වෙනවා. ඒ කියන්නේ විවාහකයාත් එක්ක තියෙන පවුලේ තියෙන තමන්ගේ තියෙන ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරන එක අඩු වෙනවා. ඒ හේතුව හින්දා විවාහකයාත් එක්ක තියෙන දුරස් වීම වැඩි. එතකොට මම ඔබට යෝජනා කරන්න ඇත්තටම මේ தත්ත්වය සමනය කරගන්න ඔබ විවාහකයත් ඔබගේ විවාහකය කලත්වයත් එක්ක හැම වෙලාවම ඔබට තියෙන හැම ප්‍රශ්නයක්ම සාකච්ඡා කරන්න ලෑස්ති වෙන්න. මොකද ඔබ ආශ්‍රය කරන්න ඔබට මේ කාලේ ඇත්තටම ගත්තාම ඔබට ආශ්‍රය කරන්න හම්බ වෙන පුද්ගලයෝ එච්චර සුදුසු ඔබට ගැලපෙන්නේ නැති පුද්ගලයෝ. එන අනවශ්‍ය පුද්ගලයෝ ආශ්‍රය කරන්න ඔබට අවස්ථාව හම්බ වෙනවා. එතකොට ඒ කොහොම වුණත් ඔබ තමන්ගේ විවාහකයත් එක්ක මොන ප්‍රශ්න තිබ්බත් මේ වෙලාවේ ඔබට විවාහකයත් එක්ක තියෙන ප්‍රශ්න නෙමෙයි තමන්ගේ පවුලේ තියෙන අනිත් ප්‍රශ්න පවා විවාහකයත් සමග නිතරම සාකච්ඡා කරන්න සංනිවේදනය කරන්න තමයි වඩාත්ම හොඳ මේ කාලය.
ඒ වගේම විවාහ වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න අයත් විවාහ වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න අයත් තමන්ගේ සම්බන්ධතාවලදී බොහොම ප්‍රවේශම් වෙන්න ඕන. තමන්ට ආශ්‍රය කරන්න හම්බ වෙන අය ගැන දෙපාරක් නෙවෙයි තුන් පාරක් හොයලා බලන්න ඕනේ හැම වෙලාවම. ඒක තමයි ඊළඟ කාරණේ. අනික තමයි සහකාරයට මුදල් ප්‍රශ්න එනවා. කියන්නේ ඔබගේ විවාහක සැමියෙක් නම් සැමියා සිංහලක් නේ නම් බිරිඳට මුදල් ප්‍රශ්න වෙනවා. බිරිඳ සිංහලක් නේ නම් සැමියාට මුදල් ප්‍රශ්න එනවා. ඒ ප්‍රශ්නත් එක්ක ඒවත් එක්ක තමයි මම මානසික පීඩා එන්නේ. එතකොට ඒක තමයි පළවෙනි කාරණේ. දෙවෙනි කාරණේ තමයි තමන්ගේ දරුවන්ගෙන් తాවකාලිකව ඈත් වීම. ඒ කියන්නේ එක්ක දරුවෝ විවාහ වෙලා නැත්නම් දරුවෝ අට ගිහිල්ලා නැත්නම් ලෙඩ රෝගෙ හින්දා අර දරුවන්ගෙන් ඈත් වීමක් වෙනවා తాවකාලිකව. ඒක හින්දාත් මානසික පීඩා එනවා. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි හදිසි අනතුරු සහ මුදල් නැති නාස්ති වීම. ඒක තමයි ප්‍රධාන කාරණාව. ඔබ සිංහ ලග්න හිමියෙක් නම් මේ අවුරුද්ද මම ඔබට යෝජනා කරනවා අලුතෙන් අවදානම් ආයෝජන ක්‍රියාවලට යොමු වෙන්න එපා කියන අවදානම්. ඒ කියන්නේ ඔබ ඒක තමන් විශේෂ දෙයක් කියනවනේ සිංහ ලග්නමියන්ට අතර මේ වෙලාවේ යහපත් මිතුරන් උපදේශනය දෙන්න පුළුවන් පුද්ගලයෝ ඔබට හම්බෙනවා මේ කාලේ. ඒක හින්දා ඔබ ගොඩක් වෙලාවට මුදල් ආයෝජනය කරන්න උත්සාහ කරනවා නම් ව්‍යාපාරයක් කරන සිංහ ලග්න හිමියෙක් ඉන්නවා නම් සිංහ ලග්න හිමියෝ අලුත් දේවල් වලට මුදල් ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙනවා නම් හැම වෙලාවෙම ගුරුවරුන්ගෙන් තමන්ගේ මිතුරන්ගෙන් යහපත් මිතුරන්ගෙන් එහෙම යහපත් මිතුරු හම්බ වෙනවා මේ පළවෙනි මාස 6 ඇත්තටම මුල් කාලය දැනටත් තියෙනවා. එතකොට ඒ කාලය තුල අර ඒ මිතුරන්ගෙන් උපදෙස් අරගෙන ගුරුවරුන්ගෙන් තමන්ට විශ්වාස කරන්න පුළුවන් පුද්ගලයන්ගෙන් හැම වෙලාවෙම ඒගොල්ලන්ගේ උපදෙස් අනුව කටයුතු කරන්න එක තමයි වඩාත්ම හොඳ ක්‍රමය. මම නම් ඔබට යෝජනා කරනවා අවදානම් ආයෝජන අවස්ථා. ඒ කියන්නේ මුදල් කියන එක තැන්පත් කරලා තියෙන මුදල් හොලවන්න හදන්න එපා. ඒ කියන්නේ ඒවා වැඩි ප්‍රයෝජනට ගන්න ඒවා හොලවන්නේ නැතුව තමන් මුදල් කියන එක වියදම් කිරීමේ පාර්ශවය අඩු කරන්න මුදල්. ඔබට මොකද මුදල් හදිසි නැතිනාස්ති වීම ගඟේ මුහුද දැම්ම වගේ නැතිනාස්ති වීම ඔබට බලාපොරොත්තු ඇති වෙන්න ඉඩ තියෙනවා. ඔබ හරියට හිතලා බලලා මුදල් වියදම් කරේ නැත්තම්. මුදල් නැති ආස්තියෙන් තමන්ගේ දරුවන් වෙනුවෙන් වෙන්න පුළුවන්, තමන්ගේ ලෙඩ රෝගයකට එන්න පුළුවන්. එතකොට හදිසි අනතුරු ඇති වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කාරණා හින්දා වෙන්න පුළුවන්. එතකොට ඒ කාරණා හින්දා ඔබ ඒ තැන් වලින් ප්‍රවේශම් වෙන්න ඕන. ඊට පස්සේ තමයි සිංහ ලග්නියන්ට වැදගත්ම දෙයක් තමයි මේ මුළු අවුරුද්ද පුරාම තමන්ට මෙහෙම දෙයක් තියෙනවා. ඒ කියන්නේ තමන්ට ඉව කියන එක. අර දේවල් මිනිස්සුන් දේවල් අඳුර ගන්න පුළුවන් ඉව කියන එක ඇත්තටම වැඩි වෙනවා. ඒ වගේම වෘත්තීය කටයුතු වලට වෙහෙස මහන්සියලා වැඩ කරන්න පුළුවන් ශක්තිය හම්බ වෙනවා. ශරීර ශක්තිය, මානසික කායික ශක්තිය හම්බ වෙනවා. වෘත්තීන් වලට වෙහෙස මහන්සියලා වැඩ කරන්න. වෙහෙස නොබලා. ඔබට ඒ වගේ විපාක මේ අවුරුද්දේ දෙසැම්බර් 8 වෙනිදාන් පස්සේ රාහු කේතු මාරුවත් එක්ක බලා ගන්න පුළුවන් වෙයි. ඒකින්ද මම ඔබට යෝජනා කරනවා වෘත්තීය තත්ත්වයන් වලදී ඔබට මහන්සි වෙන්න වෙන දේවල් ගැන වැඩි හිතන්නේ නැතුව ඒ දේවල් කටයුතු වල යෙදෙන්න කියලා. මොකද තව දෙයක් තමයි රැකියාව සම්බන්ධව ඔබට ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ ගැටලු උනත් මම ඔබට යෝජනා කරනවා රැකියාවත් ඔබ කොච්චර දුක් පීඩාවක් මේ වෙලාවේ රැකියාව කියන මේ අවුරුද්දේ මුල් කාලේ වෙනස් නොකර ඉන්නවා නම් වඩාත්ම හොඳයි. ඒකට කොච්චර මහන්සි වෙන්න වුණත් කොච්චර ප්‍රශ්න ආවත් රැකියාවෙලොත් ඔබ මේ අවාසිදායක තත්ත්වයේ තුල වෙන අලුත් රැකියාවකට යනවා නම් බොහොම ප්‍රවේශමෙන් ඒ කියන්නේ හොඳට හොයලා බලලා යන තරමට හොඳයි. එතකොට පළවෙනි මාස 6 ඇත්තටම ආදායම් තත්ත්වයේ කිසි තරමකට යහපත් මේ වියදම් ඔක්කොමත් එක්ක ආදායම් තත්ත්වය යම් තරමකට හොඳයි. හැබැයි දෙවෙනි මාස 6 ඇත්තටම විදේශගත ධනය හොඳයි. හැබැයි ආදායම කියන එක තරමක් අඩු වෙනවා. අර Tamanට හිටපු හොඳ යාළු මිත්‍රාදීන් ගුරුවරුන්ගෙන් යම්කිසි ඈත්වීමක් වෙනවා. ඒක හින්දා ඒ තත්ත්වය ගැන වැඩි සැලකිල්ලක් දක්වන්න. හැබැයි වසර පුරාම ආධ්‍යාත්මික පැත්තට කියන්නේ ආධ්‍යාත්මික ගමනක් යන සිංහල ලග්නියන්ට ඉතාමත් විශිෂ්ටයි. මම ඔබට යෝජනා කරන්නෙත් ඔබ ලෞකික ජීවිතය තුළ ඉන්න කෙනෙක් වුණත් ඔබ පුළුවන් තරම් ආගම දහමට ආධ්‍යාත්මික පැත්තට නඹුරු වෙන්න ඔබට ඉතාම විශිෂ්ට ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ පැත්තට නැඹුරු අයට මේ ගුරු 12 සැන්නට ගත වීම සහ සෙනසුරු 8 සියලු පිහිටි බැලුවාම ඔබට ඉතාමත් හොඳයි. ඉතාමත් විශිෂ්ට ප්‍රතිඵල ගන්න පුළුවන්. ඔබ ආධ්‍යාත්මික පැත්තට නැඹුරු වෙනවා නම් බෝධි පූජා තියන්න, පන්සල් යන්න පුළුවන් තරම් ඒ දේවල් තමන්ගේ ආගම අනුව ඔබ බෞද්ධයෙක් නම් ඒ වගේ දේවල් කරන්න, ක්‍රිස්තියානි ආගමේ කෙනෙක් නම් පල්ලි යන්න, තමන්ගේ ආගම දහමට පුළුවන් තරම් නැඹුරු වෙන්න. ඒක ඉතාමත් වටිනා මේ කාලේ. එතකොට ඔබ ප්‍රවේශම් වෙන්න විශේෂයෙන් 2025 පෙබරවාරි 23 ඉඳන්
2025 සමාවෙන්න 2026 පෙබරවාරි 23 ඉඳන් 2026 අප්‍රේල් 3 වෙනිදා වෙනකම් විවාහ ගැටලු එන්න පුළුවන්. විවාහය සම්බන්ධ ප්‍රශ්න ගැටලු උග්‍ර වෙන්න පුළුවන්. ඒවා ගැන අවධානයෙන් ඉන්න. ඊට පස්සේ 2026 අප්‍රේල් 3 වෙනිදා ඉඳන් 2026 ජූනි 21 වෙනිදා වෙන කාලය තුළ මව සම්බන්ධ ගැටලුවකට ඔබට මුහුණ දෙන්න පුළුවන්. මවගේ සෞඛ්‍ය තත්ත්වය හින්දා ඔබට මුදල් වියදම් වීම මානසික ගැටලු තියෙන්න පුළුවන්. ඊට පස්සේ 2026 ජූනි 21 ඉඳන් 2026 අගෝස්තු මුල දක්වා රැකියාව සහ පදිංචි ස්ථාන. ඒ කියන්නේ ඇත්තටම රැකියාව ඔබට වෙනස් කරන්නම හිතන කාලයක් මේ කාලය. 2026 ජූනි 21 ඉඳන් 2026 අගෝස්තු මුල් සතිය වෙනකම්. එතකොට රැකියාව වෙනස් කිරීම ඔබ කරොත් ඔබට ඒ හින්දා පදිංචි ස්ථානයේ සම්බන්ධ ගැටලුවකට මුහුණ දෙන්න වෙනවා. එතකොට ඒ තත්ත්වය ගැන අවධානයෙන් ඉන්න. ඊට පස්සේ 2026 අත්තම ගත්තාම නොවැම්බර් දෙසැම්බර් අතර කාලේ ඔබ හදිසි තීරණ අරගෙන ඔබ හදිසි තීරණ අරගෙන මේ සියලු පීඩා මැද්දේ තමන්ගේ රැකියාව වෙනස් කරන්න ඉඩ තියෙනවා. ඒ කොහොම වුණත් ඇත්තටම ගත්තාම මේ වසර අවසානයේ රාහු කේතු මාරුවත් එක්ක ඔබට ඉතාමත් ඔබගේ තියෙන විවාහය සම්බන්ධ සහ මේ මානසික තත්ත්වයේ මානස පීඩා වෙන තත්ත්වයේ විශාල අඩුවීමක් ඇති වෙන්න නියමිතයි. මේ අවුරුද්ද ඔබ ඉවසීමෙන් තමන්ට තියෙන දේවල් රැකගෙන තමන් වැඩි අවදානම් කටයුතු වලින් මිදිලා ඉවසීමෙන් ධර්මානුකූලව ගත කිරීම ඉතාමත් සුදුසුයි. ඒකේ හොඳ ප්‍රතිඵල ඔබට ඊළඟ අවුරුද්ද බලා ගන්න පුළුවන්. ඒක හින්දා මම ඔබට යෝජනා කරන්නේ බොහොම ප්‍රවේශමෙන් මේ කාලය ගත කරන්න කියලා. ඉතින් මේ කියපු බලාපොරොත්තු ඇත්තටම දශානුදශානුව මේ වෙනස් වෙන්න පුළුවන්. ඒක හින්දා ඔබගේ පුද්ගලික ජ්‍යොතිර්වේදියා හම්බෙලා මේ කටයුතු මේවා ගැන වැඩිදුර විමසලා බලන්න. ඒකත් මම ඔබට යෝජනා කරනවා. ඔබගේ උපන් ග්‍රහචාරය සහ දශා ඔබ දැනට ගත කරන දශාවන්. ඉතින් බොහොම ස්තුතියි. අපි ඔබට සුබ පතනවා. සියලු සිංහල ලග්න හිමියන්ට තමන්ගේ අභියෝග ජයග්‍රහණය කළා සාර්ථක වසරක් බවට මේ 2026 නව වසර පත් කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.